ආයුබෝවන් සියල්ලටම. මෙම වීඩියෝවෙන් සරල ඇවිදීමකින් තියාගේ උපයා ගන්න කෙසේද ඔබ ඉගෙනගෙන ඇති පසුව විශාල මිසක් ලොතරැයියකට සහභාගී වූ අපි වියපතේ ගැන කතා කිරීම සයිලන්ෂියෝ. සයිලන්ෂියෝ යන් දැපෙන් විමෝදයගත් භෞතික යටිතල පහසුකම් ජල අවකාශයේ විමෝදයගත කෙර පිට වියපතයක් වන අතර ඒ පරිශීලකයන්ගේ ස්මාර්ට්ෆෝන් ශබ්ද මට්ටම මෙන්ම සහ ශ්‍රව්‍ය දත්ත රැස් කිරීම සඳහා ගෝලීය සංවර්ධක බවට පත් කරයි. මේ සංකීර්ණ බවක් පෙනෙන්නට තිබුණත් ඇත්ත වශයෙන්ම එය ඉතා සරලය. ඔබ පිටතට ගොස් ඔබ දුරකථනය එළියට ගෙන යෙදීම් කාර්යාත්මක කර ශබ්ද සංවර්ධකය සක්‍රිය කර ඇවිදීමට පටන් ගෙන ඒ සඳහා තියාග ලබා ගන්න. යෙදීම් බගත් කරන්නේ කිසිදු ප්‍රතිකඩයක් නිර්මාණය කරන්නේ කිසිදු සියකේ පිළිගැනීම පිරිසිදු දමනාවක් ලබා ගන්න කිසිදු සහ ඒ භාවිතා කිරීම ආරම්භ කරන්නේ කිසිදු යන්න පිළිබඳ දේශීය මාර්ගෝපදේශය කරා යමු. මුලින්ම ඔබ යෙදීම භගත කළ යුතුයි. Play Market හෝ App Store වෙත යන්නේ. සෙවීමට Silencio type කර එය ස්ථාපනය කරන්නේ. ස්ථාපනය කිරීමෙන් පසු යෙදීම විවෘත කර වීඩියෝයේ දැක්වෙන පරිදි ගිණුම නිර්මාණය කිරීම කාර්යාවලිය ආරම්භ කරන්නේ. වීඩියෝ කලින් අපි ඔබට කිසිදු සියකී පිරිසිදු දමනාවක් ලබාගත හැකි බව සඳහන් කළේය. මේ සිදු කිරීම සඳහා ගිණුම නිර්මාණය කිරීම කාර්යාවලියේදී ඔබ විශේෂ කථයක් සක්‍රිය කළ යුතුයි. දැන් ඔබට තීරය පෙන්න ක්ෂේත්‍රයේ මිස්ටර් ගෝල්ඩ් කථය ඇතුළත් කරන්න. ඊට පසු ඔබට ඔබ පිරිසිදු දමනව ලබා ගැනීමට හැකිවන ඇති. මෙයින් පසු අපි අපිටම ඕනෑම නිදහස් නමක් තෝරාගෙන තවත් සරල පියවර කිහිපයක් හරහා යමු. ඔබගේ ස්ථානය සහිත සිතියමක් ඔබගේ තීරය මත දෙස වූ පසු ඔබගේ ගිණුම නිර්මාණය කර ඇති අතර ඔබට දැන් ඇවිදින අතරතුර තියාගේ උපයාගත හැකිය. මෙය කිරීමට නිලි බිත්තම කලක් කර ඇක්ටිව් මෙෂරමන්ට් තේරෙන්න. ඊළඟට ශබ්දය පටිගත කිරීම සඳහා මේ මයික්‍රොෆෝනයේ කිසිවක් ආවරණය නොවන පරිදි ඔබ ස්මාර්ට් ජංගම දුරකථනයේ භාගයට දම ඔබ ඇවිදීම භුක්ති විඳින්න. මෙම යෙදුමින් ඔබට ලැබෙන තියාගේ මගින් මිසක් ලොතරැයියට සහභාගී වීමට ඔබට ඉඩ සැලසෙන ලොතරැයි ටිකට් පතද නිපදවන ඇති. මේ වීඩියෝ එක එච්චරය. නැරඹුවට ස්තුතියි හැමෝටම ආයුබෝවන්.